මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු ChatGPT ගැන. මේ දවස්වල ලොකුවට කතා කරන මාතෘකාවක් තමයි කෘත්‍රිම බුද්ධිය කියලා කියන්නේ. එතකොට ඒකෙනුත් ට්‍රෙන්ඩින් මෙයා ටොපික් එකක් තමයි ChatGPT කියලා කියන්නේ. ChatGPT කියලා කියන්නේ AI පර්යේෂණ සමාගමක් වන OpenAI විසින් හඳුන්වා දීපු artificial intelligence chatbot එකකට. මේක නිකුත් කරේ 2022 නොවැම්බර් 30 වෙනිදා. ඉතින් මේක තවත් පැහැදිලි කරොත් මේක හරියට AI වලින් වැඩ කරන search engine එකක් වගේ. ඔයා ChatGPT එකේ account එකක් හදාගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි interface එක ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ account එකක් හදන එක හරිම සරලයි. ඔයාට තියෙන්නේ chat.openai.com එකට ගිහින් ඔයාගේ Gmail එක හරහාම sign up වෙන එක විතරයි. මම මේක මේ link එක description එකේ දාලා තියන්නම්. මම ඔයාට incognito window එකකින් මේක පෙන්නුවොත් එහෙම ඔයාට මෙන්න මේ විදිහට තමයි chat.openai.com එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ account එකක් තියෙනවා නම් මෙතනින් login වෙන්න. එහෙම account එකක් නැත්නම් ඔයාට අලුතෙන්ම create කරන්න පුළුවන් මෙන්න මේ sign up එක හරහා. මේකෙදි ඔයාට ඔයාගේ Google account එකත් එක්ක හරි නැත්නම් Microsoft account එකත් එක්ක හරි continue දුන්නාම නිකම් ඔයාගේ OpenAI account එක create වෙනවා. හරි. අපි යන් අපේ account එකට. මම ඔයාලට මුලින්ම මේ interface එක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරලා ඉන්නම්. ඒ කියන්නේ මේකේ තියෙන option ටික මේකෙන් කොහොමද වැඩ ගන්න කියලා පොඩි පැහැදිලි කිරීමක් කරන්න. මම කලින් කිව්වනේ මේක AI chatbot එකක් කියලා. එතකොට මෙයාට පුළුවන් අපිත් එක්ක chat කරන්න, අපේ ප්‍රශ්න වලට උත්තර දෙන්න, විවිධ යෝජනා ඉදිරිපත් කරන්න හරියට මිනිස්සෙක් වගේ. මෙතන මේ යටම තියෙන send a message කියන box එකෙන් අපිට මෙයා එක්ක සංවාදයේ යෙදෙන්න පුළුවන්. ඒ කියන්නේ chat කරන්න පුළුවන්. මම පොඩි උදාහරණයකින්ම මේක ඔයාලට පෙන්නන්නම්. මම මෙතන පොඩි message එකක් type කරනවා. හරි මම දැන් මේ type කරගත්ත message එක send කරනවා. type කරලා keyboard එකේ enter press කරනවා. අපි මෙයාට message එක send කරාට පස්සේ මෙයාගෙන් මේ වගේ reply එකක් එනවා. එතකොට මෙයා මුලින්ම කියලා තියෙනවා hello කියලා මගේ නම කියලා. ඊළඟ මම මෙයාගෙන් how are you කියලා හුවනේ. ඒකින්ද මෙයා කියලා තියෙනවා මෙයාට මිනිස්සුන්ට දැනෙන ආකාරයේ හැඟීම් දැනෙන්නේ නැහැ කියලා. ඊළඟට මෙයා අහලා තියෙනවා මට සහාය වෙන්නේ කොහොමද කියලා. ඉතින් අපිට මේ chat එක දිගටම continue කරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට මෙයාගෙන් එක එක ප්‍රශ්න අහන්න පුළුවන්. එතකොට මෙයා ඒවට ගැළපෙන විදිහට උත්තර දෙනවා. මේක තාම ඩිවෙලොප් කරලා තියෙන්නේ ටෙක්ස්ට් වලින් සංවාදයේ යෙදෙන්න විතරයි. ඒ කියන්නේ අපිට බෑ අපිට කියන්න ඕන දේ වොයිස් එක පාවිච්චි කරලා මෙයාට කියන්න. ඊළඟට මෙයා දෙන රිප්ලයි එකක් මෙයාට වොයිස් එකකින් දෙන්න බෑ. මම මේ කිව්වේ ඔෆිෂියලි තාම එහෙම පාසුකමක් දීලා නැහැ කියලා විතරයි. හැබැයි අපිට පුළුවන් විවිධ එක්ස්ටෙන්ෂන් පාවිච්චි කරලා මේ පහසුකම ගන්න. මේ voice control for ChatGPT කියලා කියන්නේත් එහෙම එක්ස්ටෙන්ෂන් එකක්. මේක Chrome web browser වලට තියෙන එක්ස්ටෙන්ෂන් එකක්. අනිත් web browser වලටත් මේකම හෝ මීට සමාන එක්ස්ටෙන්ෂන් නැති. ඔයාට මේක සරලවම add to Chrome දීලා add extension දීලා install කරගන්න පුළුවන්. හරි මේක install වුණාට පස්සේ ඔයා කරන්න ඕනේ ChatGPT එකට ගිහින් ඔයා මේ ඉන්න window එක reload කරන එක. ඔන්න දැන් ඔයාට එනවා message type කරන තැනට යටින් mic එකක icon එකකුයි ඊළඟට speaker එකක icon එකකුයි. ඔයාට මේවා use කරලා පුළුවන් මෙයත් එක්ක voice conversation එකක යෙදෙන්න. අපි මේක පොඩ්ඩක් කරලා බලමු. මම මුලින්ම මේ mic icon එක උඩ click කරනවා. මේක allow දෙනවා. What's the difference between machine learning and deep learning? ඊට පස්සේ click කරාම ඒක send වෙනවා. Machine learning and deep learning are both subsets of artificial intelligence, but they differ in their approaches to solving problems. Machine learning involves training a computer program or model to make හරි මම මේක mute කරා.
දැන් ඔයා කලින් දැක්කා මෙන්න මෙතනදී මෙයා අපිට මැසේජ් එක ටෙක්ස්ට් එකකින් දුන්නා. හැබැයි මේ එක්ස්ටෙන්ෂන් එකකින්ද අපිට පුළුවන් වුණා අපිට කියන්න ඕන දේ මෙයාට අපේ වොයිස් එක පාවිච්චි කරලා කියන්න ඊළඟට මෙයාගේ මැසේජ් එක අපිට වොයිස් එකකින් අහන්න. මේ එක්ස්ටෙන්ෂන් එකේ settings වලට ගිහින් පොඩි ඔප්ෂන් ටිකක් ඔයාට ඕන නම් වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ස්පීඩ් එක මෙන්න මේ වගේ දේවල් ඔයාට වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාට මේ එක්ස්ටෙන්ෂන් එක එපා නම් ඔයාට ගිහින් මේක රිමූව් කරලා දාන්න පුළුවන්. හරි මම දැන් මේක රිමූව් කරනවා. රිමූව් ඊළඟට මේක රිමූව් වුණාට පස්සේ අපි ඇඩ් කරා වගේම ආයෙත් මේ වින්ඩෝ එක රීලෝඩ් කරන්න. හරි දැන් ඔයාට පේනවා අර යටින් තිබ්බ ඔප්ෂන් ටික අයින් වෙලා තියෙනවා. ඊළඟට අපි මැසේජ් කරන තැනට උඩින් තියෙනවා ChatGPT එක ගැන පොඩි දේවල් ටිකක්. ඒ කියන්නේ ඔයාලට පේනවා මුලින්ම තියෙනවා examples ටිකක්. මේකත් එක්ක ඔයා chat කරන්න ඕන විදිය ගැන එහෙම පොඩි idea එකක් ගන්න පුළුවන් ඔයාට මේකෙන්. ඊළඟට තියෙනවා capabilities. ඒ කියන්නේ ChatGPT එකට තියෙන හැකියාවන් ගැන. මෙයා මෙතනදී කියලා තියෙනවා මේ conversation එකේදී අපි මෙයාට කියන හැම දෙයක්ම මෙයා මතක තියාගෙන ඉන්නවා කියලා. ඒ කියන්නේ මෙහෙම හිතන්නකෝ. ඔයා chat එක පටන් ගද්දිම ඔයාගේ නම මොකක්ද කියලා මෙයාට කියනවා. ඊට පස්සේ ඔයා මෙයත් එක්ක එක මාතෘකා ගැන chat කරනවා. traveling ගැන, cooking ගැන මෙන්න මේ විදිහට ඔයා ලොකු සංවාදයක් මෙයත් එක්ක කරලා වුණත් අවසානට ඔයාගේ නම මොකක්ද කියලා ඇහුවොත් එහෙම ඔයාගේ නම හරියටම කියන්න මෙයාට හැකියාව තියෙනවා. ඒ තමයි ඔයා මුලින්ම ඔයාගේ නම මොකක්ද කියලා කියන එක මෙයා මතක තියාගෙන ඉන්නවා. හරි මෙයා මේ කියන එක ඇත්තද කියලා අපි පොඩි එක්සැම්පල් එකක් කරලා බලමු. මම මුලින්ම මෙයාට මගේ නම කියනවා. ඊට පස්සේ මම මෙයාට කියලා traveling ගැන පොඩි ආටිකල් එකක් ලියා ගන්නවා. මේක ෆ්‍රී වර්ෂන් එක හුඟක් ස්ලෝ. ඉතින් මම මේ ආටිකල් එක මෙයා ලියන එක මගදී නැවතුවා. මොකද නැත්තම් මේකට ලොකු වෙලාවක් ගන්නවා. හරි දැන් මම මෙයාට මුලින් මගේ නම කිව්වා. ඊළඟට මම මෙයාට කියලා traveling ගැන ආටිකල් එකක් ලියා ගන්නවා. අපි තව මෙයාට කියලා YouTube script එකකුත් හදාගමු. හරි ඔන්න දැන් මෙයා YouTube script එක හදන්න පටන් ගත්තා. ඒක නම් හැබැයි ටිකක් ස්පීඩ් හදනවා. බලමු. මෙයා homemade pizza ගැන තමයි මේ script එක හදන්නේ. හරි ඔන්න යා ස්ක්‍රිප්ට් එකත් හදලා ඉවරයි. එතකොට මම traveling article එකක් ලියාගත්තා. YouTube script එකක් ලියාගත්තා. හරි. දැන් අපි බලමු මෙයාට තාම අපේ නම මතක තියනවද කියලා. දැන් මම මෙයාගෙන් අහනවා මගේ නම මොකක්ද කියලා. ඔන්න එතකොට මෙයා කියනවා ඔයාගේ නම චතුර කියලා. ඔයා කලින් සඳහන් කරපු පරිදි. ඒ කියන්නේ මෙයාට අපේ කලින් messages කියන්නේ අපේ chat history එක මතක තියෙනවා. ඉතින් මේ chat GPT එකට මේ වගේ හැකියාවක් තියෙන එක ඇත්තටම අපිට හුඟ ප්‍රයෝජනවත් වෙනවා. ඊළඟට තියෙනවා capabilities වලට පස්සේ තියෙනවා මෙයාගේ limitation ගැන. මේ මෙතනදි කියලා තියෙනවා chat GPT එකට 2021න් පස්සේ දේවල් ගැන සීමිත දැනුමක් තමයි තියෙන්නේ කියලා. ඒ කියන්නේ 2021න් පස්සේ සිද්ධ වෙච්ච දේවල් ගැන ලොකු අප්ඩේට් එකක් නැහැ. ඊළඟට කියනවා මෙයා ඉඳලා හිටලා හානිකර තොරතුරු උනත් දෙන්න ඉඩ තියනවා කියලා. ඒ කියන්නේ එහෙම chance එකක් තියනවා කියලා තමයි මෙතනදී කියන්නේ.
ඊළඟට කියනවා සමහරක් විට වැරදි තොරතුරු ඉදිරිපත් කරන්නත් පුළුවන් කියලා. එහෙම හැකියාවක් තියෙනවා කියලා තමයි මෙතනදී කියන්නේ. ඒකින් අපි දැනගන්න ඕනේ ChatGPT එකෙන් කියන දේම 100% විශ්වාස නොකර ඉන්න. මේකෙන් කියන දේවල් හුඟක් වෙලාවට හරි. ඒ කියන්නේ මෙතනදී මෙයා කියන්නේ මෙන්න මේ වගේ chances තියනවා කියලා විතරයි. කියන්නේ අපේ දැනගැනීම පිණිස තමයි මෙන්න මෙහෙම දෙයක් කියන්නේ. හරි. ඊළඟට මෙතන මේ උඩම තියෙනවා new chat කියලා එකක්. එතකොට මේකෙන් අපිට පුළුවන් අලුත් chat එකක් ගන්න. දැන් ඔයාලට පේනවා මෙන්න මේ අපි ඉන්න chat එක. මේ අපි කලින් කරපු ටෙස්ට් එක. ඒ කියන්නේ නම කිව්වා, ඊළඟට travel ගැන ආටිකල් එකක් ලියාගත්තා, YouTube script එකක් ලියාගත්තා. ඊට පස්සේ අවසානට අපේ නම මතකද කියලා බැලුවා. මෙන්න මේ අපි මෙයත් එක්ක කරපු chat එක තමයි මෙතන තියෙන්නේ. දැන් අපිට අලුත් chat එකක් ගන්න ඕන නම් ඔයාගේ වම් අත පැත්තේ උඩම තියෙනවා new chat කියලා එකක්. ඔයාට මේක ක්ලික් කරලා simple new chat එකක් open කරගන්න පුළුවන්. ඔයා එකිනෙකට පරස්පර මාතෘකා ගැන ChatGPT එකත් එක්ක කතා කරනවා නම් මම නම් recommend කරන්නේ ඒ එකිනෙකට අලුත් chat open කරගන්න කියලා. මොකද ඒක එකම chat එක කරපුවාම ඒක අපිටත් අපහසුයි වගේම AI එකත් confuse වෙන්න පුළුවන්. ඔයාට chat එකේ කලින් කියපුව ඔයාට අමතක වෙන්න පුළුවන් නේ. AI එකට මතක තියෙනවා හැබැයි ඔයාට අමතක වෙන්න පුළුවන්. එතකොට ඔයා කලින් එකක් කියනවා ආයෙ chat එක දිගටම තව එකක් කියනවා. මොකද විවිධ මාතෘකාව ගැන කතා කරද්දී. ඒකින්ද හොඳම දේ තමයි ඒ එක ෆීල්ඩ් වලට වෙන වෙනම chat open කරගන්න එක. ඊළඟට ඔයාට මෙන්න මේ පැත්තෙන් new chat වලට යටින් තියෙනවා ඔයා කලින් මෙයත් එක්ක කරපු chat වල පොඩි history එකක්. ඔයාට මේක ගිහිනුත් බලන්න පුළුවන් අපි එයත් එක්ක කරපු කලින් කරපු chat මොනවාද කියලා. ඊළඟට ඔයාට මේ කලින් කරපු chat මෙන්න මෙතන මේ pencil icon එකෙන් click කරලා rename කරන්න පුළුවන්. ඔන්න මම මේක rename කරනවා. ඊළඟට ඔයාට මේ chat එක වැඩක් නැත්නම් ඔයාට පුළුවන් මේ chat එක delete කරලා දාන්නත් පුළුවන්. ඊළඟට මෙතන මේ යටම තියෙනවා upgrade to plus කියලා option එකක්. මේකෙන් ඔයාට පුළුවන් ChatGPT plus එකට upgrade වෙන්න. මේකෙදි ඔයාට monthly $20ක මුදලක් ගෙවන්න වෙනවා. ඔයා මේ plus එකට upgrade වුණොත් ChatGPT 4 version එක use කරන්න පුළුවන්. මේ තියෙන plus version එකට අපිට හම්බෙන දේවල් ටික. හරි. දැන් අපි කතා කරා ChatGPT කියන්නේ මොකක්ද? ඒක account එකක් හදන්නේ කොහොමද? ඊළඟට ඒක dashboard එක ගැන ඔයා දැනගන්න ඕන දේවල් ටික මම පැහැදිලි කරා. ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු මේකෙන් වැඩ ගන්නෙ කොහොමද? ඊළඟට මේක Google වගේ search engine වලින් වෙනස් වෙන්නේ කොහොමද? ඊළඟට මේකින්ද අනාගතේ ඔයාගේ job වලට මොන වගේ බලපෑමක් ඇති වේද? අලුත් job opportunity නිර්මාණය වෙයිද? මෙන්න මේ වගේ දේවල් අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු. ඔයාලට ChatGPT එක ගැන තව හුඟක් දේවල් දැනගන්න ඕන නම් අපේ SL ChatGPT කියන Facebook group එකට join වෙන්න පුළුවන්. මම මේකේ link එක පල්ලෙහා description එකේ දාලා තියන්නම්.